සුබ දවසක්. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ නිවැරදිව රසම රස බටර් කේක් එකක් කොහොමද ගෙදරදිම හදාගන්නේ කියලා. පොඩි රහසකුත් එක්ක. කිලෝ එකක කේක් එකක් සඳහා අවශ්‍ය ද්‍රව්‍ය. බටර් සීනි හොඳින් බීට් කරගන්න. බිත්තර එකින් එක දමා හොඳින් බීට් කරගන්න. වැනිලා සහ කිරි එකතු කරගෙන හොඳින් බීට් කරගන්න. සීනි කැට දිය වෙනතුරු පමණක් බීට් කරගන්න. ඉන් අනතුරුව ඔයාලට පාන් පිටි සහ බේකින් පවුඩර් මිශ්‍රණයද එකතු කරගන්න පුළුවන්. උෂ්ණත්වය 160කින් විනාඩි 45ක් බේක් කරගන්න. මේ වෙලාවේ මතක තියාගන්න ඕන වැදගත්ම කරුණ වන්නේ oven එකෙන් oven එකට උෂ්ණත්වය වෙනස් වෙන බවයි. මං ඔයාලට පොරොන්දු වුණා බටර් කේක් එකක් රස කරගන්න, හොඳ සොෆ්ට් එකකට හදාගන්න පොඩි රහසක් කියලා දෙනවා කියලා. ඔයාලත් කැමති ඇතිනේ rucakecreations වල සැඟවුණු රහස් දැනගන්න. ඉතින් අපි තීරණය කළා ඔයාලා හැමෝමත් එක්ක ඒ සැඟවුණු රහස් ටික බෙදා ගන්න. Secret. බිත්තර එකෙන් එකතු කරද්දී ඔයාලට පුළුවන් දෙහි ස්වල්පයක්, නාරංජු ස්වල්පයක් වගේ එකතු කරගන්න. ඊළඟ රහස තමයි කිරි වෙනුවට ඔයාලට පුළුවන් මිල්ක් මේඩ් ටිකක් එකතු කරගන්න. ඒකෙන් ඔයාලගේ කේක් එක තවත් රසවත් වෙයි, තවත් සොෆ්ට් වෙයි. වෙනද හදන කේක් එකට වඩා ලොකු වෙනසක් දැනෙයි මෙහෙම කරලා බලන්නකෝ. තවත් රසවත් රහසකින් හමු වෙමු. යන්න කලින් මගේ channel එක subscribe කරලා ළඟ තියෙන bell icon එකත් click කරගෙන යන්න අමතක කරන්න එපා.